ඔයා දැන් මේ හඬ අසන මොහොතේ ඔයාගේ හදවත මොලොක් වෙලා, සංසුන් වෙලා, විශ්වයේ අපූර්ව ශක්තියට විවෘත වෙලා. ඇස් දෙක මොහොතකට වහගන්න. ඔයාගේ සිත තුළ තියෙන ඒ ආශාව ගැන හිතන්න. එය ආදරය වෙනුවෙන්ද, රැකියාවක් වෙනුවෙන්ද, නැත්නම් ජීවිතයේ නව ආරම්භයක් වෙනුවෙන්ද? ඔයාගේ සිත තුළ තබා ගන්න ඒ ආශාව, එය විශ්වයට යවන්න. එය ඔබේ ආලෝකය, ඔබේ කැපවීම, ඔබේ ශක්තියයි. විශ්වය ඔබේ සිතුම් අසනවා. ඔයාගේ හදවතින් එන සෑම සිතුවිල්ලක්ම, සෑම හැඟීමක්ම දැන් ආශිර්වාදයකට හැරෙනවා. ඔයා හුස්මක් ගන්න. සංසුන් සුවයක් ඇති කරගන්න. ඔයාගේ මනස විවෘත කරන්න. දැන් ඔයාට එන්නේ විශ්වයේ පණිවිඩයක්. ඔයාට විශේෂයෙන්ම එවන ආශිර්වාදයක්. එය ඔබේ ආශාවට, ඔබේ හදවතට, ඔයාගේ ජීවිත මගට ගැලපෙන ආකාරයෙන් ලියවුණු එකක්. ඔයාට දැනෙනවාද? ඔයා වටේ ඇති සංසුන් වාතය, මෘදු ශක්තිය, ඇදෙන සංසුන් කම්පනයක්. එය ඔබට ආශිර්වාදය ගෙනෙන විශ්ව ශක්තියයි. ඔයා දැන් සූදානම්. ඔයාගේ සිත විවෘතයි. ඔයාගේ ආශාව විශ්වය සමග එකට ගලා යනවා. එහෙනම් දැන් ඔයා තෝරාගත් මොහොතට ගැලපෙන ආශිර්වාදය අසන්න. ඔයාගේ ආදරය, සාර්ථකත්වය සහ අනාගතය ගැන. දැන් ආරම්භයයි. ඔයාගේ ආශිර්වාදය දැන් විවෘත වෙනවා. ඔයාගේ හදවත දැන් විශ්වයේ ආලෝකයට විවෘත වෙලා. මේ මොහොතේ ඔයා ආශිර්වාද ලබනවා. ඔයාගේ හදවතේ තියෙන ආදරය දැන් විශ්වය විසින් ගැඹුරු ලෙස පිළිගන්නවා. ඔයා දැනටමත් ආදරයෙන් පිරුණු හෘදයාංගම මොහොතකට ඇතුල් වෙලා. ඔයා තනිකමක් දැනුණා තියෙන්න පුළුවන්. ඒත් දැන් එය අතීතයට බැස යනවා. ඔයාගේ හදවතට ගැලපෙන පුද්ගලයෙක් ඔයාට සැබෑ ආදරය, ගෞරවය, උණුසුම සහ ආරක්ෂාව ගෙන එන එකෙක් ඔයාගේ ජීවිතයට ඇතුල් වෙමින් තියෙනවා. ඔයා දැනටමත් සම්බන්ධතාවක ඉන්නව නම් එය තවත් ගැඹුරු වෙනවා. තවත් විශ්වාසයෙන්, තේරුම් ගැනීමෙන් සහ ආදරයෙන් පිරෙන හදවතක් ඔයාට දැන් ලැබෙනවා. ඔයාගේ පවුල් ජීවිතය දැන් විශ්වයේ ආශිර්වාදයෙන් ආරක්ෂා වෙනවා. ඔයාගේ හදවතේ තියෙන සෑම ආශාවක්ම දැන් සැබෑ වෙමින් තියෙනවා. ආදරය දැන් ඔබේ දිනපතා ජීවිතයට ආලෝකයක් වගේ වෙලා. ඔයාට ලැබෙන්න තියෙන්නේ සතුට, සමථය සහ ආදරයෙන් පිරුණු හදවතක්. ඔයාගේ සිනහව දැන් ලෝකයට බෙදෙනවා. ඔයාගේ උණුසුම දැන් ඔබ වටා ඉන්න අයටත් ගලා එනවා. විශ්වය කියනවා ඔයා ආදරයට සුදුසු අයෙක්. ඔයාගේ ආදරය දැන් ආශිර්වාදයක්. එය ඔයාව ආරක්ෂා කරනවා. ඔයාව ඉදිරියට ගෙන යනවා. ඔයා දැන් සාර්ථකත්වය යන මං පැත්තේ මැඩ සිටිනවා. ඔයාගේ උත්සාහය, වෙහෙස, කැපවීම සහ ධෛර්යය දැන් පල දරමින් තියෙනවා. ඔයා රැකියාවක යෙදෙනවා නම් නව උසස් වීමක්, වැඩි වැටුපක්, තවත් ලොකු අවස්ථාවක් ලැබෙන්නට ඉතා ආසන්නයි. ඔයාගේ කුසලතා දැන් ලෝකයට පෙන්වෙනවා. ඔයාගේ නම දැන් ගෞරවයෙන් උච්චාරණය වෙනවා. ඔයා ව්‍යාපාරිකයෙක් නම් ඔයාගේ ව්‍යාපාරයට නව ගනුදෙනු, ආදායම් මාර්ග, ලාභය සහ ස්ථිරතාවය ගලා එනවා. ඔයාගේ සිහින ප්‍රොජෙක්ට් වල දැන් සැබෑ වෙමින් තියෙනවා. ඔයාගේ මූලික තත්ත්වය දැන් ශක්තිමත් වෙමින් ඔයාට සත්‍යයේ ස්ථිර භාවයක්, ආරක්ෂාවක් සහ නිදහසක් ගෙන එනවා. ඔයා දැනට ගත් සෑම පියවරම විශ්වය විසින් ප්‍රතිචාර දෙනවා. ඔයාගේ වෙහෙස දැන් ගෙවී යනවා. ඔයාට ලැබෙන්නේ විශ්වයේ ආශිර්වාදයත්, සාර්ථකත්වයත් සහ ජයග්‍රහණයත් ලබනවා. ඔයාගේ නම දැන් ලිව්වෙලා තියෙනවා සාර්ථක අය ලෑස්තුවේ ඉහළම තැනක. ඔයා දැන් ජීවිතයේ අලුත් පරිච්ඡේදයකට පිවිසෙමින් තියෙනවා. අතීතයේ බාධාවන්, බිය, සැක සහ වේදනාව දැන් දුර වෙලා. ඔයාගේ ජීවිත පොතේ නව පිටුවක් දැන් විවෘත වෙලා. ඔයාට ලැබෙන්න තියෙන්නේ සංසුන්, ආදරයෙන් පිරුණු සහ ආශිර්වාද ලබන අනාගතයක්. ඔයාගේ පවුල, දරුවන් සහ ඔයාගේ ගැඹුරු සිහින සැබෑ වෙන්නට ආසන්නයි. ඔයාගේ දරුවන්ගේ සිනහව දැන් ඔයාගේ ජීවිතයේ ආලෝකය වෙනවා. ඔයාගේ පවුල දැන් ආදරයේ ආරක්ෂිත තැනක තියෙනවා. ඔයාට අලුත් ආරම්භයක් ලැබිලා තියෙනවා. ඔයාගේ ජීවිතය දැන් ලස්සන අතකට හැරෙනවා. ඔයාට ලැබෙන්න තියෙන්නේ ආදරය, සාර්ථකත්වය, සතුට සහ සම්පූර්ණතාවය. විශ්වය ඔබේ පිටුපසින් සිටිනවා. ඔයා ආශිර්වාද ලබන අයෙක්. ඔයාගේ ඉදිරි ගමන දැන් ආලෝකමත්. විශ්ව මාතාවට ස්තුති වේවා. ඔයාට ලැබුණු මේ ආශිර්වාදය ඔයාගේ ජීවිතය සදාකාලික සතුටට, සාර්ථකත්වයට, ආදරයට සහ සමෘද්ධියට ගෙන යාවි. ස්තුති වේවා. ස්තුති වේවා. ස්තුති වේවා. ස්තුති වේවා ආදරයට. ස්තුති වේවා සාර්ථකත්වයට. ස්තුති වේවා අනාගතයට. ස්තුති වේවා ඔයාට. ඔයා දැන් ආශිර්වාද ලබන අයෙක්. ඔයාගේ ජීවිතේ දැන් ආලෝකමත්. ඔයා ආදරයෙන් වට වෙලා. ඔයා සාර්ථකත්වයට ගමන් කරනවා. ඔයාගේ අනාගතය දැන් ලස්සනයි. ස්තුති වේවා. ස්තුති වේවා. ස්තුති වේවා..